අපි ඇහැලිපොළ නිලමේ වෙඩින්ස් ආයතනය අපි නිර්මාණය කරලා තියෙනවා. දීර්ඝ කාලයක් තිස්සේ අධ්‍යයනය කරලා වසර 3කට අධික කාලයක් තිස්සේ අධ්‍යයනය කිරීමකින් අනතුරුව තමයි නිර්මාණය කළේ උඩරට මුල් ඇඳුම. අපි ඒක ඔයාලට බලන්න දැන් සලස්වන්න. උඩරට මුල් ඇඳුම අංග සම්පූර්ණ ඇඳුම් කට්ටලය කිසිදු අපහසුතාවයකින් තොරව ඔයාලට හැඩ වෙන්න පුළුවන් ආකාරයෙන් අපි නිර්මාණය කරලා තියෙනවා. ඇත්තටම මේ ඉතා අලංකාරවත් හැඩ වෙන්න පුළුවන් නිලම ඇඳුමක්. මං ආරාධනා කරනවා නැවතත් මේ වගේ ලස්සන ඇඳුමකින් හැඩ වෙන්න. ඔයාලට ඔයාගේ මංගල දවස ලස්සනට කිසිම අපහසුතාවයකින් තොරව ඔයාගේ මංගල දිනය ලස්සනට හැඩ වෙන්න මෙන්න අවස්ථාව අපි උදා කරලා දීලා තියෙනවා. තමන්ටම තමන්ගේ ඇඳුම ඉතාමත් සරලව හැඩ වෙන්න පුළුවන් ආකාරයෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේක ඔබට විශේෂ අවස්ථාවක්. අපි ඇමරිකාව බලා පිටත් කරන්න තියෙන ඇඳුම් කට්ටලයක්. උඩරට මුල් ඇඳුම් කට්ටලයක් රෙඩිමේඩ් කරලා තියෙන්නේ. ඉතාමත් කෙටි කාලයකින් විනාඩි 5ක් වගේ කෙටි කාලයකින් මේකට හැඩ ගැන්වෙන්න පුළුවන් විදිහට තමයි අපි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේක බලන හැමෝටම නිලම ඇඳුමින් හැඩ වෙන්න කැමැත්තක් තියෙනවා නම් උඩරට නිලම ඇඳුමෙන් සම්ප්‍රදායානුකූලව සාම්ප්‍රදායික හැඩයට කිසිම හානියක් නොවන අයුරින් තමයි අපි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතාමත් පහසුයි. ඒ වගේම දවස පුරාම අපහසුවෙන් ඇඳගෙන ඉන්න අවශ්‍යතාවයක් නෑ. ඉතාමත් පහසු ආකාරයෙන් අපි කලිසම නිර්මාණය කරලා තියෙනවා, අඳින්න පුළුවන්. කිසිම පහසුතාවයක් නෑ. ඊට පස්සේ අපේ ඉතිරි කොටස් ටිකත් ඒ ආකාරයෙන්ම නිර්මාණය කරලා තියෙනවා. කවණි රෙද්ද, ඊට පස්සේ ඊට කලින් අඳින රෙදි කොටස, ඒ වගේම සියලුම කොටස් අංග සම්පූර්ණව නිර්මාණය කරලා තියෙනවා. මේක අපි අඳින හැටි ඊළඟට තව වීඩියෝ එකකින් අපි ඉදිරිපත් කරන ආකාරයෙන් අපි මේක ඉතාමත් ඇමරිකාව බලා පිටත් කරන්න තියෙන ඇඳුම් කට්ටලයක එක කොටසක් පමණයි. ඉතින් මේකට කැමති කෙනෙක් ඉන්නවා නම්, නිලම ඇඳුමින් හැඩ වෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් නැවතත් මම ආරාධනා කරනවා ඔබට ඉතා ආකර්ෂණීය ලෙස ඉතාමත් අලංකාර ලෙස හැඩ වෙන්න නිර්මාණය කරපු මුල් ඇඳුමක්.